හායි ඔන්න ඉතින් අද මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ ඩයට් කරන ඔයාලට ඉක්මනින් හදාගන්න පුළුවන් රසම රස රෙසිපි එකක් ගැන. මුලින්ම ඔයාලා පෑන් එකක් ලිපේ තියාගෙන ඒකට ඔලිව් ඔයිල් චුට්ටක් එකතු කරගන්න. ඊට පස්සේ ඒකට සුදු ලූණු එකතු කරගෙන විනාඩි 2ක් විතර ඒක බැදෙන්න දෙන්න. ඊට පස්සේ ඒකටම සොසේජස් ටිකක් එකතු කරගන්න. ඔයාලට කැමති නම් බිත්තරයක් දාගන්නත් පුළුවන්. ඒ වගේම රම්පා, කරපිංචා, ගෝවා, කැරට් ඒ වගේම ඔයාලට කැමති එළවලුවක් මේකට එකතු කරගන්න පුළුවන්. එහෙම කිසිම ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ තියෙන්නේ ඉතින් කෑලි මිරිස් ටිකක්, ගම්මිරිස් ටිකක්, රස අනුව ලුණු එකතු කරගන්න තමයි. ඊට පස්සේ තියෙන්නේ ඕට්ස් ටික මේකට දාලා වතුර ටිකක් දාන්න. මොකද මේක චුට්ටක් තැම්බෙන්න ඕන. ඊට පස්සේ මේක ටිකක් වහලා තියන්න. ඉතින් මේ විදියට තමයි අපි ලේසියෙන්ම ඕට්ස් කොත්තුවක් හදාගන්නේ. දැන් ඉතින් කන්න තමයි තියෙන්නේ. මේකත් සාමාන්‍ය කොත්තුව වගේම රසයි. ඒ හා සමානයි.